ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජය ඇතුලේ එක් පුරවැසියෙක් විදිහට මට තිබ්බ ලොකුම ප්‍රශ්නයකට උත්තරය අද දවසේ තමුන්නාන්සේලාට මම ගෙනල්ලා තියෙනවා. මේක එක ප්‍රශ්නයකට විතරක් සීමා වෙච්ච දෙයක් නෙමෙයි මගේ සහෘදයිනි. කොච්චර ඇල්ලුවත් කඩන් වැටෙන එක, ටයිම් එකට කලින් ඉවර වෙන එක, වටේටම ලීක් වෙන එක. ඒ විතරක් නෙමෙයි සහෘදයිනි, හෙමින් ගැහුවත් හයියෙන් ගැහුවත් අඩියටම යන්නේ නැති එක. මේ හැම ප්‍රශ්නයක්ම මට විතරක් නෙමෙයි අපේ බෝඩින් ජනතාවට, ගෘහණියන්ටත් තියෙන ලොකුම ගැටලුවක් වෙලා තිබ්බේ. මාත් ඒකෙන් ටික කාලයකට කලින් ගොඩක් දුක් විඳා. අම්මා පුදුම බඩගින්නක් තියෙන්නේ. කන්න පුළුවන්. මේ කන්න කලින් මේක හදාගත්තා නම් මරු නේ. හිත නලවයි ගත පිනවයි කේතලේ කේතලේ පිනවයි කේතලේ ඈ අයියෝ අදත් අප්පා මොන කරදරයක්ද හැමදාම එනවා යනවා අයියෝ එයා මේක තේ එකක්වත් බොන්න නෑ අයියෝ හරිය මං ලිපක්වත් නැති එකා කියලා යාළුවෝ මාව කපයිද? සමාජයෙන් මාව කොන් කරයිද? ඉතින් අද දවසේ මේ හැම ප්‍රශ්නයකටම එක උත්තරයක් ඇවිල්ලා තියෙනවා සහෘදයිනි. මම මගේ ආඩම්බරෙන් කියන්න කැමතියි. ඒ තැනට මේ දැන් මං ඔයාලව එක්කන් යනවා. මෙන්න තියෙනවා ඒ තැන. New Sandeep Center. ඔයාට ඕනි මොන වගේ ලිපක්ද? ගෑස් ලිප්, ආප්ප ලිප්, හයි ප්‍රෙෂර් ලිප්, පෝටබල් බාබකියු, kottu තැටි, රයිස් ලිප්. ඔයාට ඕන ලිපක් මෙතනින් ගන්න පුළුවන් වගේම මෙතනින් ඔයාට සියලුම ලිප් වර්ග ගෘහ විදුලි උපකරණ අලුත් වැඩියා කරගන්නත් පුළුවන්. ඔයාට පිරිමැසුම්දායක සුපිරි ලිපක් ඕන නම් ෂොප් එකට ඇවිල්ලා බලන්න පුළුවන් වගේම මෙන්න මේ තියෙන නම්බර්ස් වලට දැන්ම මැසේජ් එකක් දාලා ඔයාට අවශ්‍ය කරන ලිප ඕඩර් කරගන්නත් පුළුවන්. New Sadeep Center.